දරුවන් අදත් මේ ඇරඹෙන්නේ සතුරු මිතුරු කාගේ දේශපාලන පොත්ත පතුරු ගහන කතුර දේශපාලන සංවාදයයි ඔව් අද මගේ වංගත ප්‍රතිචින්නේ බොහොම විද්‍යාග්‍රාහී විලාසෙන් මේ දිනවල ප්‍රේක්ෂක ප්‍රතිචාර බෙහෙවින් ලැබෙන රිචඩ් කොඩිතුක්ව ගරු මන්ත්‍රීතුමා ඒ වගේම මගේ දකුණත් පැත්තෙන් සිටින්නේ මේ දිනවල ජාත්‍යන්තර වශයෙන් ඒ වගේම මේ පක්ෂය ඇතුලේ පක්ෂයෙන් පිට සහ වෙනත් අයගේ බලපෑම් මතත් කෙලින් සිටින අපේ එම් වලිදේව ගරු මන්ත්‍රීතුමා අද අපේ මාතෘකාව වන්නේ කරුණාකරලා සමන් දෙන්න අද අපේ මාතෘකාව වන්නේ විශ්වන සංසෝධනය මේ පිළිබඳව තමුන්නාසලගේ අදහස් ඍජුව විද්‍යාත්මකව ඉදිරිපත් කරන හැටියට මා ඉතාමත්ම ගෞරවයෙන් තමුන්නාසල දෙපළගෙන් ඉල්ලා සිටිනවා. අයි මොකද වැඩසටහන ආරම්භ කරන්න නැද්ද ගරු මන්ත්‍රීතුමාලා? නෑ නෑ ඔය විශ්ෂය ගැන කතා කරන්නේ නෑ. අයි මොකද හේතුව මොකද? මේ හේතුව කියන්නේ තමුන්නාසේ දැනගන්න අපිත් බොහොම අමාරුවෙන් මේ වගේ වැඩසටහන වලට එන්නේ. मेरठ जनता आगे विलाव मैं गुआन काले अपे काले अपते ना देवल का कथा करना आवश्यक है तमुना ऐसे किया नहीं वीसी वैन संशोधन है गना कथा करना नहीं नहीं मुकरण वीसी का संशोधन है गना अपे कथा करना मुकरण अपने एन्नो किया नहीं कथा करना नहीं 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 मंत्री तुम्हारा मंत्री तुम्हारे माध्य वेदी खेती तो मगे तीनों एक एक शैली एक एक शैली तीनों मंग एक एक विलाव तो मारू करना हाँ हाँ එලකට අපි අපි කොහමද කතා කරන්නේ සංගීත සම්දර්ශනේ මොකද මේ එහෙම එහෙම වෙන්න හේතුව මොකද හේතුව කියන්නේ මම ඒක එකම එකම විදියට කතා කරන්න එක තැනක ඉන්නේ මං ආ ඒ කියන්නේ ගෙවල් මාරු කරනවා ගෙවල් මාරු කරනවා ගෙවල් මාරු කරනවා ඔහොයි ඉතින් මේ කරන්නේ වැඩිට ගෙවල් මාරු කරන්නේ නැති වුණොත් ඔළුව පළයි නෑ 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 මාධ්‍යන්ට අත තියන්න දෙන්නේ නෑ මම ඉන්නකම් තමුන්ලාස ඒක දැනගන්න ඕන නමුත් අපිට අත තියන්න ආවා නමුත් ඒ සංශෝධන මගේ ඒක වෙනස් කරගන්න හොඳයි හොඳයි එහෙම කරලා දැන් මම කතා කරන විලාසය එක එක විදිහට වෙනස් වෙනවා. මොකද මම සංගීත සම්දර්ශන ඔව් කොහොමද ඒවයි පාස් කරනවා. ඒවයි කොහොමද? ඒවයි මෙහෙමයි. ඔව්. අදත් මේ ආරම්භ වන්නේ බක්මහා සනකෙලිය. ඔව් කරුණාකරලා ඔබ හැමදෙනාම හොඳ හුවක් දෙන්න. ඔව් හොඳ හුවක් දෙන්න. හොඳයි. निधासलाउदेट ඒවා පුරුදු ගලේ කවුද මේට දැන් මේක මේ මේ අදාළ මාතෘකාවත් එක්ක කොහොමද සම්බන්ධ වෙන්නේ දැන් සසින් ඩු විත් දිස් හරි සමාවෙන්න අපි මේ මේ මේකයි ගරු මන්ත්‍රීතුමා මට ඕන මේ මිෂන් සංශෝධනය පිළිබඳ මිශ්‍ර ක්‍රමය අනුපාත ක්‍රමය කේවල් ක්‍රමය මේ පිළිබඳ විද්‍යාත්මකව තමුන්නාංශයේ අදහස් ඉතාමත්ම බුද්ධිමත්ව ඉදිරිපත් කරන වෙන්න ඉතාමත්ම ගෞරවයෙන් मगे अद्धकीम समुदाय समग अथवा मेक तमात्म हितट सतुरद्यन विषय कथा करें मत ये काले मत कर अथवा मिश्र क्रमेण मिश्र क्रमेण कि मत मत का मगे पप्पा මට ගෙනාවා ඔයාගේ පප්පද විසි වෙන ක්‍රමයේ ගෙනාව කියලා ඔයා කියන්නේ නෑ නෑ මගේ ළඟ වාර්තා තියෙනවා මාත්‍යෝ මට ඔබතුමා ඒ ඒ ඒ බොරු තර්කේ නම් ගේන්න හදන්න එපා නෑ තමුන්ස පොඩක් කියන්න මම කියවන්න සියවස විසි වෙන විවස්ථාව ගෙනාවේ ඔබතුමාගේ පප්පා නෙමෙයි නෑ මම ඉන්නේ කියලා කම මිශ්‍ර ක්‍රමයේ ගෙනා කරලා මෙතුමාගේ මගේ කාලේ තමයි මට දෙන්න කියලා කරුණා කළා මගේ කාලේ දෙන්න කරුණා කළා එතුමාගේ කාලේ දෙන්න ඒකට මගේ පප්පා කිව්වා මික්ෂර් ක්‍රමයේ ගෙන කිව්වා මගේ පප්පා කිව්වා ජාත්‍යන්තර සම්බන්ධතා අපි ගොඩනගා ගන්න ඕනේ ඒක පිළිගන්නවද ඔව් ඒක කරන්න ඕනේ ඒ නිසා මගේ පප්පා කිව්වා ඔයා
විවාහ කරගන්න ඕනේ කොහමද? විවාහය කරගන්න නම් පාපා ගෙනාව මට නෙදර්ලන්තයෙන් නෑ මට කියන්න මට මේක කියන්න දැන් ඔබතුමාගේ විවාහයයි මේ 20 වෙන ව්‍යවස්ථාව අතර තියෙන සම්බන්ධය මොකද්ද කියන්නේ මොකද්ද 19 සම්බන්ධය මට මේ යෝජනාව ගෙනාවේ 19 දී පස්සේ මම කිව්වා history on 19 year young boy කියලා මට 20 වෙනකන් ඉන්න කිව්වා ඒක තමයි 20 සංශෝධන 19 සංශෝධන අවුරුදු 20 දී බඳපු එක වැඩක් නෑ මේ මංගල්‍යයයි 20 වෙන මට මගේ මතය මට මගේ තර්කය කියන්න දෙන්න හරි ඔබතුමා මට කියන්න මේක කොහොමද 20ට සම්බන්ධ වෙන්නේ එතකොට මගේ පප්පා කිව්වා නෙදර්ලන්තයෙන් පොලන්තයෙන් එංගලන්තයෙන් ගෙනල්ලා විවාහ යෝජනා මනමාලිය තුන්දෙනෙක් අප්පා එහෙම ඒ රටේ නීතියට පටහැනි නේ නේ මනමාලිය තුන්දෙනෙක් ගෙනල්ලා මට කිව්වා දැන් තෝරගන්න එක්කෙනෙක් ඔයා තෝරගන්න अवसर प्लीज I'm very happy to make that announcement. I'm enjoying my marriage life, and I mean that's what I want to tell you. I mean, did you understand me? Theeruna? Theeruna kiya puti theeruna. Oh. Ette kotha? Ne matte man ahana prashne mekai. Dang obutuma hari obutuma omari bandha. Mo hari thamai oh. Matte kiyanda ekai visivena vyavasthawa athara thiyena sambandhaya mokadda kiyala kiyanna obutuma. Ekka thama mama kiyanda giye thamuna. Dan meke thiyena misra kramaya kiyala ekak thiyena. Meke thiyena kevala kramaya kiyala. Oh mokadda misra? Hari kevala misra kramaya thamai. අපි හිතමු සිංහල කෙනෙක් බර්ගර් කාන්තාවක් බඳිනවා. එම නැතිනම් බර්ගර් කෙනෙක් සිංහල කාන්තාවක් බඳිනවා. ඒක මිශ්‍ර ක්‍රමය. ද්‍රවිඩ කෙනෙක් සිංහල කෙනෙක් බඳිනවා. දැන් කේවල ක්‍රමයට මුණා සාපේක මම කියන්නේ. ඔව් කේවල ක්‍රමය මත මට කියන්න. මේ සුද්ධිගේ තාත්තා කිව්වා මම මෙච්චර දේවල් ඔයාගේ පුතාට දෙන ක්‍රමයි පප්පට. මගේ පප්පා කේවල ක්‍රමයට නෝ කේවල් කරලා තමයි ඔය දේවල් අපිට ලබා ගන්න. හොඳයි. ඒක ඒතර තියෙනවා. අනුපාත ක්‍රමයට මුණා සේ කියනවා. ඔව් මට ඔව්. අනුපාත ක්‍රමය. පප්පා කිව්වා අපේ පරම්පරාවේ විදේශික කාන්තාවන් බඳලා ඉන්නවා 6 දෙනෙක්. එතකොට අපේ අයියාගේ පරම්පරාවේ මෙච්චර ඉන්නවා. ඒ නිසා අපි අනුපාත ක්‍රමය අනුව ගැලපෙන විදිහට විවාහයක් කරගන්න. හොඳයි. හොඳයි. එහෙමනම් අපි සුළු විරාමයකට ගොස් නැවතත් කතුරු දේශපාලන සංවාදයෙන් එහෙමයි.